හැලෝ හැලෝ ගයිස්, ඉතින් ඔන්න අද අරන් ඇවිල්ලා තියෙන්නේ Golden Tech Tutorials YouTube channel එකෙන් දෙවෙනි වීඩියෝ එක. ඉතින් ඔන්න අද කියලා දෙන්න යන්නේ කොහොමද හරියටම Steam එකේ account එකක් හදාගන්නේ කියලා. ඉතින් වැඩි කතා නැතුව අපි යමු කොහොමද Steam එකේ account එකක් හරියටම හදාගන්නේ කොහොමද කියලා බලන්න. මුලින්ම ඔයගොල්ලන්ට කරන්න ඕන ඔයගොල්ලෝ කැමති වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරන්න. මම මුලින් යූස් කරන්න යන්නේ Google එක. ඊට පස්සේ ගිහලා සර්ච් එකක් දාන්න Steam කියලා. මං ඔයගොල්ලන්ට මේ වෙබ්සයිට් එක ගන්න ලින්ක් එකක් දාලා තියන්නම්. මෙන්න මේ වගේ Steam link එක ඔයගොල්ලන්ට මේ සර්ච් කරාම උඩින් එනවා. මේක ක්ලික් කරලා අපි ඒක ඇතුළට යමු. ඊට පස්සේ මේ වගේ ස්ටෝර් එක ලෝඩ් වෙනවා ඒගොල්ලන්ගේ Steam original store එක. ඊට පස්සේ මේ විදිහට තියෙනවා. ඊට පස්සේ පුළුවන් මෙතන sign in කියලා බටන් එකක් තියෙනවා. sign in එක ඔබන්න ඕන. දැන් sign in එක ඔබන පස්සේ ඔයගොල්ලන්ට එනවා මේ මෙතන create an account කියලා එන්න ඒක ඔබන්න ඕන. ඊට පස්සේ මෙතන ඔයගොල්ලන්ගේ email එක දෙන්න ඕන. මෙතනට ඔයගොල්ලන්ගේ email එක දෙන්න ඕනේ. දැන් මෙතන මේ විදිහට මම මේ සේව් කරලා තියෙන හින්දා email එක ඔටෝම වැදී. ඊට පස්සේ මෙතන මේ ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ මෙතන අපේ කන්ට්‍රි එක දාන්න ඕන. ඊට පස්සේ මෙතන අවුරුදු 13ට වැඩි කියලා මෙතන ටික් එක දාන්න ඕන. ඊට පස්සේ කන්ටිනියු දෙන්න ඕන. ඊට පස්සේ මේගොල්ලෝ අපිට ඊමේල් එකක් එවනවා. ඊමේල් අපේ Gmail account එකට. ඊට පස්සේ මුලින්ම අපි ඊමේල් එකට ගිහින් බලන්න ඕනේ ඊමේල් එකට ඇවිල්ලා තියෙනවද කියලා මොකක් හරි Steam එකේ. මෙතන ආවිලා තිබුණ නැතොත් මේකේ ස්පෑම් කියලා එකක් තියෙනවා. ස්පෑම් කියලා ෆෝල්ඩර් එකක් තියෙන්න ඕන. ඒකේ තියෙනවා මේ විදියට ඇවිල්ලා තියෙන Steam එක. ඊට පස්සේ මෙතන verify my email address කියන එක දෙන්න ඕන. ඊට පස්සේ verify කියලා වැටෙනවා. ඊට පස්සේ මේ ක්ලෝස් කරලා මෙතනට යන්න පුළුවන් අපිට Steam. එතකොට මේකට නමක් දෙන්න ඕන අපි. මේක නිකන් නමක් දෙමු. Golden Games කියලා මං නම දෙනවා. චැනල් එකේ කෑල්ලක් දාලා. පාස්වර්ඩ් එකකුත් දෙන්න. හොඳ ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් දෙන්න. මෙතනදී පාස්වර්ඩ් එක දෙන එක හොඳට මතක තියාගන්න පුළුවන් එකක් දෙන්න. ඔයගොල්ලන්ට මෙතන මේ පත්‍රේ පාස්වර්ඩ් එක පෙන්වන්නේ නෑ. අපිට පුළුවන් ඒකට කරන්න මේ වගේ වෙබ් බ්‍රවුසර් එකේ වෙන තැනකට ගිහිල්ලා ගහන පාස්වර්ඩ් එක බලලා ගහගන්න හරියනවා. මේ විදිහට මතක තියාගන්න ඕන පාස්වර්ඩ් එක ගහන්න ඕන. ඊට පස්සේ මේක යට තියෙනවා ඩන් කියලා එකක්. ඒ ඩන් කියන එක දෙන්න. මෙතන තියෙනවා මේක තියෙනකොට මේ හිස්තැන් තියන්න බැහැ කියලා. මේක හින්දා අපි මෙතන මේ හිස්තැන අයින් කරලා ඩන්. Golden Games කියලා එක ආන් තියෙන්නේ. ඒකෙන් හින්දා අපි ඒකට Golden Games YT කියලා කෑල්ලක් දුන්නා. ඒකත් අරගෙන ඊට පස්සේ මෙතන variable කියලා වැට්ටා. මේක ඩන් දෙන්න. ඊට පස්සේ අපේ account එක මෙතනදී ක්‍රියේට් වෙනවා. ඔන්න ගයිස් සාර්ථක විදිහට අපි මේක ලොග් වෙලා තියෙන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් ගෙන ආවේ Steam එකේ account එක හදාගන්න එක විතරයි. මම මේක හිතන් ඉන්නවා ඉස්සරහට මේකේ games download කරන විදිය පවා Steam එකේ original version එක පවා download කරන විදිය කියලා දෙන්න. ඉතින් ඒ වීඩියෝස් ඕන නම් මේ වීඩියෝ එකට like එකක් දාලා කමෙන්ට් එකක් දාලා සෙට් වෙලා ඉන්න. එහෙනම් අදට අපි ගිහින් එන්නම්. Goodbye.